මමත් ඉන්නේ උඹලා ඔය එනවා කිව්ව ඩිස් එනකන්. ඩබල් එකේ මුව නාව පිය කට ඇරියොතින් එක තැන බාව පිය. සියතට වැටුණ දෙන් කටු වැකිය මේ පාර අවසානයේ කඳු වැටිය. මූ පලනවා කියන්නේ හනුම වගේ මට පේන්නේ නම් මූ බමුණා වගේ. දැන් එක තැන ඉඳගෙන නැමුණා වගේ මට ඉවෙන්ම මේ බව දැනුණා වගේ. මේ වන්නන් එක්කම නැටුමෙන් භාරත වංගුවේ අවදනම් අනතුරු මාරක. කොළ 52 මං හාරත කවුද කවුද මුව දැක්කේ නම් පාරක ගෙනිච්ච නම මූ ගම කෑවා. එක ළඟ අල්ලන් දෙක බෑවා. කැරට් නොකෑවට මූ හාවා මේ රියල්ම අන්ඩර්ග්‍රවුන්ඩ් රැප් ආවා. උඹ එකම ටයිප් එකේ බාස් වගේ උඹ කෝලි නම් හුත මම වාස් වගේ. මේ සෙල්ලමේ නෑ හුත රාස් මගේ මේ රියල්ම සමාජ ක්ලාස් වගේ. දැන් බබියලා ඩොගියලා කනවලු මැගි ස්කූබිට වැඩියෙන් ජෙනුයින් ෂැගි මූ ඇඟිල්ලේ තරමට ඉදිමුණ වැඩි. උඹ සෙවිල්ලෙන් ඉඳ පඬු දුව ගඳ පැති මේ උඹ සෙල්ලමේ උඹ මව රස්තියාදු කරා. වරක් දෙවරක්ම පැහැදිලි කරා මූ ඒ කාලේ ඉඳන්ම කේවල් කරත් මේ රස්තියාදු රැප් මං මාබල් කරා. ඉඩම් කඩන්නම් අක්කර ඕවා ගෙනියනවද බං රැස් කර. මූ රැපෙනුත් දෙනේ බොරු විස්තර මට කතාවෙන් දීපන් පුතේ උත්තර. ඒ රොටි කලා ඉවර නම් දැන් දෙනේ ගුටි ඇන ඇන කිව්වත් හැදෙ නැති හැටි. මූ ගෙදරට වෙලා කකබුදි ඇති මේ සෙල්ලමේ අපරාධේ වැනුසුනේ අපි මේ තේරෙද්දි කල් ගියා පම වුණ තම. වාසියට හැරෙද්දි යන්නේ ළඟ නම ඔය බල්ලව නවත පණික මුරවන මූ වයසට ගියත් අඩු මනසින් ළමා.